iPhone කියලා පිළිගන්නවා channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවල හැමෝම අද කතා කරමු කොට දෙනෙක් අහලා තිබ්බ nanoleaf light panel එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම බලමු මොනවාද මේ nanoleaf light panel එකක් හදාගන්න ඕනේ කරන්නේ කියලා. ඉස්සෙල්ලාම අපිට ඕනේ nanoleaf design එක කපා ගන්න කතරක් හරි paper cutter එකක් හරි. ඊට පස්සේ අපිට ඒක අලව ගන්න ගම් එකක් තිබ්බනම් හරි ඒක glue gun වෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම glue gun එකට silicone කුරු ඕනේ. ඊට පස්සේ අපිට ඕනේ ඩිසයින් එක ඇඳ ගන්න පෑනක් හරි පැන්සලක් හරි. ඊට පස්සේ අපිට ඕනේ මේක කවර් කරගන්න විනිවිද වෙන්න දෙයක්. මේක වලට හાર્ඩ්වෙයාර් එකකින් ගන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් එකකින් ගන්නවා නම් ඔයාලා ගිහින් කියන්න පුළුවන්. වහලවල් වලින් අතට රස්නේ එන්නේ නැති වෙන දාන ස්පොන්ජ් කවර් කියලා ඉල්ලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඕනේ LED light පටියක්. අපිට ඇලුමිනියම් ෂීට් එකක් ඕනේ. ඊට පස්සේ අපිට කාඩ්බෝඩ් එකක් ඕනේ. ඉස්සලම් කරන්න ඕනේ ඔයාලා කැමති nanoleaf ඩිසයින් එක ඔයාලා කාඩ්බෝඩ් එකේ ඇඳ ගන්න. ඇඳගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක ඒ ගානටම ලස්සනට කපා ගන්න. මේ තියෙන මම කපාගත්ත ටික ඊට පස්සේ ඔයාලට පුළුවන් තව කාඩ්බෝඩ් එකක් අරගෙන ඒක පැත්තෙන් කවර් කරන්න වෙනම කාඩ්බෝඩ් තීරු යවන්න ඕනේ. ඒකින්ද තීරු ටිකක් ඇඳගෙන ඒ ටිකත් ඔයාලට පුළුවන් කපා ගන්න. මේ තියෙන විදිහට කපාගත්ත ඒවා ඊට පස්සේ ඔයාලා මේකට ඇලුමිනියම් ෂීට් එකක් දාන්න ඕනේ. ඇලුමිනියම් ෂීට් එකත් මේ විදිහට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන කාඩ්බෝඩ් එක වටේට කාඩ්බෝඩ් පටි අලව ගන්න. එහෙම අලවගත්තට පස්සේ පුළුවන් ඔයාලට nanoleaf එක කොහොමද ඔයාලට තියෙන්න ඕනි කියලා බලලා ඒ කැමති විදිහට ඩිසයින් කරලා ඒ ටික හොඳට අලව ගන්න. අලවගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක වටේටම ඔයාලගේ ලයිට් එක අලව ගන්න. ලයිට් එක අලවද්දී මතක තියාගන්න ලයිට් එක හැම තීරුවක් වටේම යවන්න. නැතුණොත් සමහර තීරුවල ලයිට් එළිය අඩු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන nanoleaf එක උඩින් වහන්න ගත්ත carrant එක කපලා ඒකේ ගානට අලව ගන්න. ඒ විදිහට අලවගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයාලගේ nanoleaf එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. අන්තිමට කරන්න තියෙන ඔයාලගේ වයර් ටික කරන්ට් එක ප්ලග් කරන්න. ප්ලග් කරාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ කලර් මැච් වෙනවා. वीडियो को लाइक करना कमेंट करना शेयर करना ये वगैरह सब्सक्राइब करना अमतक करना है ना अदर